අතේ ඇඟිලි පහ එකතු වෙලා අපූරු වලියක් දාගෙන බලන්නකෝ කියවන හැටි. එක එක්කෙනා Tamanගේ පුරාජේරුව. ආල වඩන අනගි රත්නයෙන් සැරසෙනවා. කෝල නැතුව ආදරයට ඉස්සර වෙනවා. රාලහාමි බව මම කාටත් අගවනවා. බාල වුවත් සබයේදි මම සමතෙක් වෙනවා. කමකට නැති බස් කිව්වා ඇති දැන් හොඳටම. සමහර දෙන රත්න ජාති මටත් දේය පෙම. සෑම දේටම වඩා හොඳින් දන්නේ වෙදකම. මෙම කාරණ නිසා බොහොම සමතෙක් වෙමි මම. ඔන්න ඉතින් උඹලගේ ලොකුකම මං දැක්කා. දෙන දෙන දෙපැත්තේ ඉඳ මුර කර මා රැක්කා. නින කලට එක පෙළකට උස මහතින් බක්කා. දන්නේ නැද්ද නුඹලට වැඩියෙන් මම වෙමි ලොක්කා. පළවැල රස තුරු සැම රස ගුණ පෙන්වන්නේ. කලබලයක් දුටු විට නුඹලා ඇකිලෙන්නේ. කෝලාහල අඬ දබර වලට මම තනියෙම යන්නේ. පලසොඳ සපනෙකි මම කවුරුත් නැත දන්නේ. කොයි අන්දම් වෙන්ට නොවේද නුඹලගේ ලොකුකම? ඇයි බන් කාටත් නොපෙනේද තිබෙන එකතුකම? කොයියම් දේ කරතත් තනියම පැත්තක මම. දෙයියන් ඵල එනිසා පට බැන්ද කෙනෙකි මම.